අයිබෝන් කියලා දෙන ආදරේ තරම් කතාවේ සමන්දනේ ආයමත් ලංකාවට එන කොටස් ළඟදිම අපිට මේ කතාවෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ස්නේහා නිර්වාන්ගෙන් ඈත් වෙලා ආයුෂව බඳින්න හිත වෙනස් කරගත්තේ හුඟක්ම අමාරුවෙන්. ගහෙන් වැටුණු මිනිහට ගොනා ඇන්න වගේ වැඩක් තමයි දැන් ස්නේහට සිදු වෙන්නේ යන්නේ. ඉතින් මේ දේවල් දරා ගන්න බැරිව ස්නේහාගේ හඳහනේ තිබුණ විදිහටම ස්නේහාගේ සිහිය විකල් වෙන්න උනත් පුළුවන්. දිකැසි කියන්නේ ගොඩක් ඉක්මනින් හිත උණු වෙන කෙල්ලෙක්. ස්නේහට Taman නිසා නිර්වාන් අතරින්න උනා. අන්තිමට සමන්දිනි නැවත ආපු නිසා ආයුෂ එක්ක තිබුණ විවාහයක් නැති වුණා. ඒ නිසා ස්නේහව නැවතත් සුව කරගන්න එක වගේම ස්නේහට එයාගේ ආදරය ආපහු දෙන එක තමයි මේ වෙලාවේ කරන්න ඕනම දේ කියලා දිගැසි තීරණය කරයි. Tamanට හිත හදාගෙන ඉදිරියට මූණ දෙන්න පුළුවන් ශක්තිය තිබුණට ස්නේහගේ හිත ඒ තරම්ම ශක්තිමත් නැති බව දිගැසිට තේරෙන නිසා දිගැසි එයාගේ අන්තිම තීරණය අරගනී. ඔයාලට මේ ගැන හිතන දේ අමතක නොකර කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. අමතක නොකර මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරයෙන් ආරාධනා කරනවා. ඔයාල හැමෝටම සුබම සුබ දවසක් වේවා.